වල් කෑමේ තරගය අපි තව ස්වල්ප මොහොතකින් ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. මේ මොහොතේ මතක් කරනවා සීගිරිය අවුරුදු කුමරියට සූදානම් වෙන්න. අවුරුදු කුමරියටත් අපි කෙලින්ම ලයිව් අය කෙලින්ම පිටරට වලින් බලන්න යන්නේ ඒවා. ග්‍රීන් නයිල් එකේ කිස් ගයි නියෝජනය කරනවා. මේ මහතා බන්දුල මහතා කිස් ගයි. හැබැයි තමයි ඔයා සල්ලි ටික අරගෙන මාරු වෙන්න බෑ. අන්න ඒකත් එක තමයි. අන්න කැප්ටන්. මේ තමයි කැප්ටන් කූල් කණ්ඩායම නායක. සංවිධායක මණ්ඩලයේ සූදානම් සංවිධායක මණ්ඩලය පිරිපෙනවා. ඔව් ක්‍රිස් ගයි බැසෙනවා කාර්යය ඔබ මේ දකින්නේ. මේ අතරේ ක්‍රිස් ගහේ නැගීමේ තරගයක් අවසන්. මේ තමයි ඇහුවොත් ගස් ආයේ ගස් ඔත්තල මාස්‍යයක්. ඒ ඒ ග්‍රීස් ටිකක් අතරවත් ආවේ නෑ නේ යකෝ. අවසන් වූ ඒ තරග ආරම්භ කරන්නයි මේ සියල්ල සූදානම් වෙන්නේ. තවත් ප්‍රබල තරගයක් ඔබ ක්‍රීඩා මණ්ඩපයේ ඕක හරියනවා සෙල්ල. පොඩ්ඩක් මේ පොඩ්ඩක් මොනවද ඈ තරගාවලියේ තවත් එක් තරගයක් වටයක් මම හිතන්නේ අවසන් කණ්ඩායම් ටික නොවේ මං හිතන්නේ.